බලංගොඩ මහනාහිමියෝ ස්වකීය පෙර භවයේ පිළිබඳ ප්‍රකාශ කළේ බලංගොඩ උඩුමුල්ලේ ශ්‍රී නන්දාරාමයේ පැවති ධර්ම සාකච්ඡාවකදීය. 1997 ජූලි මාස 7 වැනි එනම් අපවත් වීමට වසරකට පෙර පැවති මෙම ධර්ම සාකච්ඡාවට මීතිරිගල නිස්සරණ වන ආරණ්‍ය සේනාධිකාරී උඩ ඊරියගම ධම්මජීව හිමි විශේෂඥ වෛද්‍ය පරාක්‍රම දිසානායක මහාචාර්ය මල්විල ගාමිණී දිසානායක මහත්තරු සදීපා පොත්හලේ අධිපති සරත් චන්ද්‍ර වන්නියාරච්චි මහත්තරු සහ කොළඹ රාජකීය විද්‍යාලයේ ආචාර්යනි ගුණසේකර මහත්මියද සහභාගී වී ඇත. මේ පිරිසෙන් කෙනෙකු කළ විමසීමකට පිළිතුරු දෙමින් මහා නාහිමියෝ තම పూర్ව ජන්මයේ පිළිබඳ විස්තර කළේ මෙසේය. වසවර්ති මාරයාය කියන්නේ කෙලෙස්වලට කියා සමහරු කියනවා. ඒ මතේ වැරදි. වසවර්ති මාර දිව්‍ය පුත්‍රයා පුද්ගලයෙක්. දෙවියන් අතර සිටින කාමයට අධිපති හිතුවක්කාර තක්කඩි දෙවියෙක්. එයාගේ පිරිවරත් ඒ වගේම අය. චණ්ඩි ගති ඇති අය. මිනිසුන් අතර වගේම තමයි. ඒ වගේ අය එන විට සාමකාමී යහපත් මිනිස්සු මගහැර යනවා. ඒ වගේම අනිකුත් දෙවිවරුත් මේ වසවර්ති දිව්‍ය පුත්‍රයා හෝ ඔහුගේ පිරිස සමග ගැටෙන්නට කැමති නැහැ. වසවර්ති මාරයා සමත භාවනාව දියුණු කරන 이르දි බල වඩන අයට බොහොම විරුද්ධයි. ඒ කටයුතු වලට බාධා පමුණවනවා. කඩාකප්පල් කරනවා. මේ ලෝකය කාමයෙන් තණ්හාවෙන් පැතිර යනවාටයි ඔහු කැමති. විපස්සනා භාවනාවට ඔහුගෙන් බාධාවක් නැහැ. සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේ බුදු පදවි ලබන විට වළක්වන්නත් ඔහු උත්සාහ කළා. පසුව පෙරද පලා ගියා. ලෝකයේ පුරා බුද්ධ ධර්මයේ පැතිරී යන විට ඒ වළක්වන්නටත් වසවර්ති මාර දිව්‍ය පුත්‍රයාට උවමනා වුණා. බුද්ධාගම කිලුටු කරන්න, හානි කරන්න ඔහුගේ පිරිසෙන් කණ්ඩායමක් මේ ලෝකෙට එව්වා. බුද්ධාගමේ වේශයෙන්ම කටයුතු කරන පිරිසක් ඔවුන්. බුද්ධාගමේ ආකාරයෙන් මිත්‍යා අදහස් පැතිරවීමයි ඔවුන්ගේ පරමාර්ථය වුණේ. වසවර්ති මාර දිව්‍ය පුත්‍රයාගේ මේ වැරදි වැඩපිළිවෙල දෙව්ලොව සිටින මෛත්‍රී බෝසතාණන් වහන්සේ දැනගත්තා. මේ වැඩපිළිවෙල වළක්වා බුද්ධ ශාසනය ආරක්ෂා කර ගැනීමට මෛත්‍රී බෝධිසත්ව දෙවියන්ට උවමනා වුණා. එතුමන් දේව සභාවක් හැඳවා සාකච්ඡා කළා. ඒ සාකච්ඡාවට එන්න කියා මට දැනුම් දුන්නා. ඒ වන විට මම හිටියේ ඊට ඈත ආසේ දිලිසෙන පුංචි තරුවක් වගේ දිව්‍ය ආත්මයක. මම ආවේ නෑ. දෙවනි වරටත් දැනුම් දුන්නා. මම ඒත් ආවේ නෑ. තුන්වෙනි වරටත් දැනුම් දුන්නම මම ආවා. කැඳවීමට එක්වරම ආවේ නැති නිසා මම හිතුවක්කාරයි කියා මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ මට තරවටු කළා. වසවර්ති මාරයා එක්තරා පිරිසක් මනුස්ස ලෝකෙට යවන්න තීරණය කර තියෙනවා. බුද්ධාගමේ හැටියටම ඒ ස්වරූපයෙන්ම වෙනත් එකක් පතුරවන්න. අන්න ඒක මර්ධනය කරන්න අපත් කණ්ඩායමක් යවන්න ඕන කියා ඒ දේව සභාවේදී තීන්දුව කළා. දිව්‍ය ලෝකයේ සිටින බලවත් දේව කණ්ඩායමක් මනුස්ස ලෝකෙට යවන්න තීරණය වුණා. මේ කණ්ඩායම එක්ක මටත් එන්න කිව්වා. මම බැහැ කිව්වා. ඒ ඇයි කියා මෛත්‍රී බෝධිසත්වයන් වහන්සේ මගෙන් ඇහුවා. මම ප්‍රබල නෑ. මට වඩා බලවත් කෙනෙක් යවන්න කියා මම කීවා. මොකක්ද නුඹේ ප්‍රාර්ථනය කියා එකවර එතුමා මගෙන් ඇහුවා. මට බුදු වෙන්න ඕනේ කියා මම කීවා. ඇයි මනුස්ස ලෝකයට ඇවිත් බුදු වුණාම නුඹට බැරිද මාර්ගඵල ලබා ගන්න කියා එතුමා මගෙන් ඇහුවා. මට බෑ. මටත් වොමනා ලෞතුරා බුදු බවට පත් වෙන්න. ඔබත් කවදා හරි ලෞතුරා බුදු බවට පත් වෙනවා කියා මම කීවා. ලෝක සත්‍යයට පිහිට වෙන්න මටත් ඕනේයි. මම නැවතත් කීවා. නුඹට ඔච්චර ධෛර්යයක් තියෙනව නම් ඇයි නුඹ මේ කටයුත්තට නොයන්නේ කියා මගෙන් ඇහුවා. මට උත්තර නැති වුණා. එහෙනම් මම යන්නම්. හැබැයි ඔබ වහන්සේගේ පිහිට මට ලැබෙන්න ඕන. මම කීවා. ඕනෑ වෙලාවක මා සිහිපත් කරන්න මම උදව් කරනවා කියා එතුමා කීවා. මේ ලෝකෙ මිනිත්තුවක් මනුස්ස ලෝකේ අවුරුදු 100ක් හමාරක් පමණ වෙනවා. මම තීරණය කරන කොටත් කලින් කණ්ඩායමක් පිටත් වෙලා. මම ඒ පිරිස අතරින් හුඟක්ම බාලයි. මිගෙට්ටුවත්තේ ගුණානන්ද හාමුදුරුවෝ, අනගාരിക ධර්මපාලතුමා, වලිසිංහ හරිශ්චන්ද්‍රතුමා, ඕල්කට් තුමා වගේ අය මට කලින් මනුස්ස ලෝකෙට එන්න අදිෂ්ඨාන කළ ඇත්තෝ. ඒ අය මට කලින් එහෙම් පිටත් වී සිටියා. මට වඩා බාලයත් හිටියා. ඔය නාරද ස්ථීවරයෝ ආදී අය කීප දෙනෙක්. ඉතින් නායක හාමුදුරුවනේ අන්තිමටම ආපු කෙනා කවුදයි? මීත්‍රිගල නාහිමියෝ හරස් ප්‍රශ්නයක් ඇසූහ. අන්තිමට ආපු එක්කෙනා පියදස්සේ. මේ එව් පිරිස නිසා බුද්ධාගමට සිදුවෙන්න ගිය හානිය වැළකුණා. එංගලන්තය, ඇමරිකාව ආදී රටවලත් බුද්ධ ධර්මයේ පැතිරෙව්වා. එළඹෙන්න තිබූ බාධා වැළක්වුවා. ඒ අයව එව්වේ ඒ අංශ පවරලා. සමහරු භාවනාංශයට, තවත් සමහරු ආශිර්වාදාංශයට, සමහරුන් ධර්ම ප්‍රචාරය සඳහා ධර්ම දූත සේවයට. ඒ අය බාරගත් වැඩ කොටස් ඒ අයුරින්ම ඉටු කළා. ඉතින් මම බාරගත් වැඩ කොටස දැන් ඉටු කර හමාරයි. ආයෙත් දිව්‍ය ලෝක යන්න මට ඕමනාවක් නැහැ.
මනුෂ්‍ය ලෝකේ ලංකාවෙම උපදින්නයි මට ඕමනා. මගෙන් ඉටුවිය යුතු වැඩ කටයුතු අවසන් නිසා දැන් ජීවත් වුණ ඇතයි කියා මට හිතෙනවා. තව පොත් ටිකක් ලියන්න නම් ඕමනාව තියෙනවා. ඒත් ලෝක ස්වභාවය අනුව ශරීරයට ලෙඩ දුක් වැළඳෙනවා. ඒවා චිත්ත බලෙන් වළක්වන්න පුළුවන්. ඒකට භාවනා කරන්න ඕනේ. ඒ භාවනා ක්‍රම වැළකුණාම වයස්ගත නිසා ලෙඩ හැදෙනවා. භාවනාවට මාර පාක්ෂිත බාධා පැමිණෙනවා. ඉන්දියාවේ හිමාලයේ ගෞරි භාබා නැමැති යෝගියෙක් ඉන්නවා. වයස අවුරුදු 2000ටත් වැඩි. සමත භාවනාවයි වඩන්නේ. ආහාරයට ගන්නේ කොළ හා පළතුරු පමණයි. තායිලන්තේ කඳුකරේත් අවුරුදු 4000කට වඩා වයස බෞද්ධ යෝගියෙක් ඉන්නවා. එයා ඉස්සර හින්දු ආගමේ යෝග භාවනා කළ කෙනෙක්. පසුව ගෞතම බුදුහාමුදුරන් දැක බෞද්ධ වෙලා. එයත් සමත භාවනාව දියුණු කළ කෙනෙක්. විස්තර පින්තූර සමග තායිලන්තේ සංග්‍රහවලත් පළ වෙනවා. ඒ තත්වයට එන්න සමතය දියුණු කර සිතෙන් ශරීරය පාලනය කරන්න, ඉන්ද්‍රියයන් අඩු කරන්න තරමට චිත්ත බලය වර්ධනය කරන්න ඕනේ. ජීවත් වීමේ ආශාව තියෙන අය එහෙම කරනවා. ඒ අයට හුඟක් කල් ජීවත් වෙන්න පුළුවන්. මටත් මැරෙන්න නියමිතව තිබුණේ 1983. භාවනා ක්‍රමවලින් මම මේ මාර්ග අපලේ පැන්නුවා. ඒ අපලේට මගේ දනහිසේ අමාරුවක් හැදිලා මාස ගණනක් ගත වුණා සනීප වෙන්න. බුදුහාමුදුරුවන්ටත් කල්පයක් කල් ඉන්න තිබුණා කියන්නේ ඒකයි. කල්පයක් කල් වැඩ ඉන්න කියා ආනන්ද හාමුදුරුව ආරාධනා නොකළේ වසවර්ති මාරයා නිසා. ආනන්ද හාමුදුරන්ට එළඹ සිටි සිහියෙන් ඉන්න වසවර්ති මාරයා ඉඩ දුන්නේ නැහැ. ආනන්ද හාමුදුරුව එළඹ සිටි සිහියෙන් සිටියනම් ඒක සිදු වෙන්නේ නැහැ. මාරයා බාධා කළා. වෙලාව මග හැරුණා. බුදුහාමුදුරුවෝ තේ ගැන ක්‍රියා කළේ නැහැ. බුදු වෙන වෙලාවේ වසවත් මරු ආරාධනා කළ විට ශාසනය පිහිටුවනතුරු කියා මාරයාගේ ආරාධනය ප්‍රතික්ෂේප කළානේ. දැන් ඉතින් ශාසනය පිහිටුවා අවසන් නිසා බුදුහාමුදුරුවෝ පිරිනිවන් පෑවා. ඉතින් අපට මාරයා කරදර කරන එක පුදුමයක්ද? මාරයාගේ ගෝලයොත් ඒ වගේමයි. මමත් පහුගිය කාලේ යෝග භාවනා දියුණු කළා. පූර්වාත්ම හා පරිසිත් දන්නා තත්ත්වයන්ට ආවා. පිරිවෙන ගෝලයින්ටත් බාර දීලා භාවනාව තවදුරටත් දියුණු කරන්න වෙනම කුටියකට වී භාවනා කරන්න පටන් ගත්තා. හරියටම වෙලාවටම පොළොන් තෙලිස්සේ කැවිත් මගේ කකුල හැපුවා. ඒ සතාව එතනට ගෙනත් දැම්මේ මාර දිව්‍ය පුත්‍රයෙක්. ඒ සතා කකුල කාපු අමාරුවට මම මාස 3ක් ඇඳේ දුක් විඳා. මාස 3ක් එහෙම ඉන්නකොට භාවනාව මග හැරුණා. විපස්සනාව නම් එහෙම වෙන්නේ නැහැ. මම සංඛාර උපේක්ඛා ඥානය දක්වා සිත දියුණු කරලා හිටියේ. ඊට එහා ගියා නම් සෝවාන් වෙනවා. මට එයින් එහාට යන්න බැරි වුණේ මගේ ප්‍රාර්ථනයක්, අදිෂ්ඨානයක් තියෙන නිසායි. මාරයා විපස්සනාවට විරුද්ධ නැහැ. සමතේ වඩන විට තමයි කරදර කරන්නේ. මම පූර්වාත්ම දුටු හැකියාවෙන් පහුගිය භවයන්හි විස්තර බැලුවා. මම ගෞතම බුදුහාමුදුරන් දැක්කා. උන්වහන්සේ පිටදුන් ජයසිරිමා බෝධීන් වහන්සේට අධිග්‍රහිත වෘක්ෂ දේවතාවෙක් වෙලයි මම හිටියේ. බුදුහාමුදුරන්ට ආවදේව කළා. ඊට අවුරුදු 200කට පසු අසන් දිමිත්‍ර ඒ බෝධිය කැපුව වෙලාවේ මමත් මැරුණා. මෙරි අශෝක රජුගේ අග්‍රාමාත්‍යගේ පුත්‍රයා වී උපන්නා. ධර්මාශෝක අධිරාජ්‍යගේ ධර්මදූත වැඩවලට සහයෝගය දෙමින් කටයුතු කළා. ඒ කාලේ සිටම මම බුදුබව පතමිනුයි හිටියේ යයිද ආනන්ද මෛත්‍රී මහා නාහිමියෝ සිය අතීත ජන්ම කතාව අවසන් කළහ.